කොහොමද කට්ටිය ඔන්න මම හදන්නේ අලුත් සීරීස් එකක් ගන්න මේ මොඩල් ගැන මොඩල් කිව්වහම ඔයාලා දන්නවා මොඩල් එකක් කියන්නේ ඉංග්‍රීසි වල මොකක් හරි වාක්‍යවල විශේෂ රටාවක් එක්ක ක්‍රියාපදත් සමග ඇජෙක්ටිව් noun pronoun phrasal verb මෙන්න මේ වගේ ඒවා එක්ක යෙදෙන එක ක්‍රියා වාක්‍ය වර්ගයක්. ඔක සරලවම ඔන්න ඔහමයි ඔකේ තේරුම. ඉතින් මම හිතුවා අද ඔයාලට මොඩල් උගන්වන්න. එතකොට දැන් මම හදන්න ඔයාලට එක මොඩලයක් නෙමෙයි මම දවස ගානේ ඔයාලට මොඩල් කියා දෙනවා. එතකොට පළවෙනි එක තමයි අද මම ඔයාලට කියා දෙන්න හදන්නේ how can I කියන එකේ තේරුම තමයි මම කොහොමද කියන එක. how කියන්නේ කොහොමද, can කියන්නේ ඒකේ හැකියාව, ඒක වෙන්න පුළුවන් සම්භාවිතාව, ඒක වීම. එතකොට how can I මම කොහොමද? ඔන්න මම කියා දෙන අතරේ හොඳට බලන්න මම දැන් මේ කියන දේ මම කොහොමද ඔයාව අමතක කරන්නේ? අමතක කරනවට කියන්නේ ඉංග්‍රීසියෙන් forget. මේකෙදි අපි එක නීතියක් භාවිතා කරනවා. මේකෙදි අපි යොදන්නේ පළවෙනි ක්‍රියාපද වර්ගය විතරයි. ඒ කියන්නේ first form එක. පළවෙනි ක්‍රියාපදේ. ඒ කියන්නේ forget කියන එක forgets කියලා එන්නේ නැහැ. ඒකේ තේරුම තමයි ක්‍රියාපද යොදන්න ඕනේ බහුවචන ස්වරූපයෙන්. catch විතරයි. catches නෙමෙයි. go විතරයි. goes නෙමෙයි. දැන් ඔයාලට තේරෙන්නේ නැති. ඔයාලා බලන්න ඕන පුළුවන් ද කියලා. එතකොට ඔයා මතක තියාගන්න මෙන්න මේකෙදි පාවිච්චි කරන්නේ how can I සහ how can we කියන එක. මේක තමයි බහුලවම භාවිතා කරන්නේ. හැබැයි මේකේ how can she, how can he මෙන්න මේවත් පාවිච්චි කරනවා. හැබැයි ගොඩක් වෙලාවට අපි කතා කරන්නේ මේක I සහ we එක. මම කොහොමද ඔයාව අමතක කරන්නේ? How can I forget you? මට ඔයාව අමතක කරන්න බෑනේ. ඔයා මගේ හොඳම යාළුවෙක්. අන්න ඒ වගේ අවස්ථාවලදී ඔයාගේ යාළුවා කියන දෙයට ඔයා මෙන්න මේක කියනවා. ඒ කියන්නේ මේකේ සරලම තේරුම ඔයාලට මේ දේ ඇත්තටම කරන්න බෑ කියන එක. මම කොහොමද අපේ සර්ට බයින්නේ? How can I blame our sir? මට ඒක කිසිම මොහොතක කරන්න බෑ. I can't do that anymore because he is my teacher. මෙතනදී තව දෙයක් කියන්න ඕනේ. සමහර අය මේ can එක වෙනුවට could එක භාවිතා කරනවා. ඔයාලා දන්නවා. අපි සාමාන්‍යයෙන් කෙනෙක්ගෙන් අයදීමක් ආයාචනයක් විදිහට could you open the door? ඔයාලට පුළුවන් ද දොර අරින්න? Could you give me a space? මට ඉඩක් දෙන්න පුළුවන්ද? Could you help me? මට උදව් කරන්න පුළුවන්ද? අන්න ඒ වගේ දේවල් අහනවා. එතකොට අපි මේ could එක භාවිතා කරන්නේ අපි නම්‍යශීලී වෙනවා. එහෙම නැත්නම් කාරුණික වෙලා අනේ මේක කරලා දෙන්න පුළුවන්ද කියන එක අහන එක. එතකොට මේ could එකේ තව අර්ථයක් තමයි මොකක් හරි දෙයක් විශේෂයෙන් බෑ කියලා කියන්නේ. හරියට මෙන්න මෙහෙම. ඔයාලා ෆිල්ම් බලද්දි ඔයාලට ගොඩක් මෙන්න මේක අහුවෙලා ඇති. සහ ටුවරිස්ට්ලා එහෙමත් නැත්නම් ෆොරිනර්ස්ලා මේක කතා කරනවා. I would go home. I will එක නැතුව would එක පාවිච්චි කරනවා. මෙතනදී කියන්නේ අනිවාර්යෙන් මම මේ දේ කරනවා කියන අදහස. He could help you definitely. එයා ඔයාට උදව් කරાવી කියන එක තමයි මේ can නැතුව could එකෙන් එක ස්ථිරම කරනවා කියන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න. මේ වගේ විදි ගොඩාක් තියෙනවා. ඔයා හැම විදියක්ම ඉගෙන ගන්න ඕනේ. ඉංග්‍රීසි කතා කරන්න, ඉංග්‍රීසි ලියන්න සහ අහන් ඉඳලා ඒක තේරුම දැනගන්න. මම කොහොමද මේ විභාගේ සමත් වෙන්නේ? How can I pass that exam? How can I ඊළඟට ක්‍රියාපදේ exam එක pass වෙනවා කියන්නේ pass. How can I pass that exam? ඒ විභාගේ මං කොහොමද කෙට්ටු වෙන්නේ? කෙට්ටු වෙනවට කියන ක්‍රියාපදේ තමයි get lead. මේක ක්‍රියාපදයක්. වචන දෙකක් වුණාට මේකේ තනි අදහස් කෙට්ටු වෙනවා කියන එකට lean කියන්නේ කෙට්ටු වෙනවට ඉංග්‍රීසියෙන් කියන්නේ get lean. How can I get lean? මම කොහොමද පයින් යන්නේ? ඒක ගොඩක් දුරයිනේ. How can I go on foot? Go on foot කියන එකේ තේරුම තමයි පයින් යනවා. foot කියන්නේ කකුල්, go on කියන්නේ පයින් යනවා. go on foot කොහොමද මම පයින් ඇවිදගෙන යන්නේ? ඒක ගොඩක් දුරයි. It is too much far. far කියන්නේ දුරයි. ගොඩාක් දුරයි කියන්නේ too much far. ඊළඟ තමයි මම කොහොමද ඔයා විශ්වාස කරන්නේ? ඔයා ගොඩක් බොරු කියන කෙනෙක්. How can I believe you? How can I believe you? You are a liar. ඔයා බොරු කියන කෙනෙක්. You are a liar.
ඔයා බොරුකාරේ. මම කොහොමද ඇත්ත කියන්නේ? මම කොහොමද ඇත්ත කියන්නේ? How can I tell the truth? මම කොහොමද එයත් එක්ක යාළු වෙන්නේ? එයා මට කැමති නෑ යාළු වෙනවට. මෙතනදී එයත් එක්ක සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න. ඒ කියන්නේ ආදරයක් ඇති වෙනවනේ. අන්න ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ fall in love කියලා. fall in love. මම කොහොමද එයත් එක්ක යාළු වෙන්නේ? How can I fall in love? fall කියන්නේ ක්‍රියාපදේ. in love කියන්නේ ආදරයක් ඇති කරගන්න. එතකොට සම්පූර්ණ තේරුම මම කොහොමද එයත් එක්ක යාළු වෙන්නේ? එයා මට කැමති නෑ. she නැත්තම් he doesn't like me. මම කොහොමද අද ගෙදර යන්නේ? How can I go home now? මම කොහොමද මේ පාඩම අල්ලගන්නේ? ඒක ගොඩක් සංකීර්ණයි. It is very complicated. I didn't attend to the class. ඉතින් මට මේ ගොඩක් පාඩම ගොඩක් අමාරු. ඉතින් මම කොහොමද මේ පාඩම අල්ලගන්නේ? දැන් අල්ලගන්නවට කියන්න ගොඩක් අය කැච් කියන එක කියන හරි මේක කැච් තමයි. අල්ලගන්නවට කියන්නේ දෙයක් මොනවා හරි අතින් හෝල් කරගන්නවා. අල්ලගන්නවට කැච් කිව්වට පාඩමක් අල්ලගන්නේ මනසින්. ඒක තේරුම් ගන්න එකක් වෙන්නේ. එතකොට ඒ වගේ දේවල් කියන්නේ අපි catch up කියලා. catch up. එතකොට catch up කියන එක තමයි මේකේ තනිකර verb එක. එතකොට මේක phrasal verb එකක් මෙතනදී. මම කොහොමද මේ පාඩම අල්ලගන්නේ? How can I catch up this lesson? ඊළඟ තමයි මම කොහොමද එයාට සමාව දෙන්නේ? එයා ගොඩක් වැරදි කරා. මම ඔයාලට තප්පර 5ක් දෙනවා. 5 4 3 2 1 0. මම කොහොමද නම් how can I ඊළඟට තමයි ක්‍රියාපදේ. බහුවචනෙන් තමයි ක්‍රියාපදේ තියන්නේ. How can I forgive? සමාව දෙනවනේ කියන්නේ forgive him නැත්තම් her. ඔයා කොහොමද ඔයාගේ හිත හදාගන්නේ? ඔයා ගොඩක් අවුලෙන් ඉන්නේ. How can you? හිත හදනවට කියන්නේ make up mind. make කියන්නේ හදනවා. up කියන්නේ මේක නිපාත පදයක්. මේකට හරි අර්ථයක් දෙන්න බෑ යොදන තැන එක. ගොඩක් වෙනස් වෙනවා. එතකොට make up කියන්නේ මෙතනදී phrase එකක්. මේක phrasal verb එකක්. make up කියන්නේ යම් කිසි දෙයක් ඒ මොහොතේ තියෙනවට වැඩි ඒක වෙනස් විදිහකට හදනවා. හිත හදනවට කියන්නේ make up mind. ඔයා කොහොමද ඔයාගේ හිත හදාගන්නේ? How can you make up your mind? හොඳයි මං හිතනවා ලෙසන් එක ඉගෙන ගත්තා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. මේවා පාවිච්චි කරන්න මට ඕනේ මේවා කතා කරන්න. ඉතින් ඔයා හිතන වාක්‍ය 5 කමෙන්ට් එකේ දාන්න. ඔයා තනියම හිතලා. ඉතින් හතර මතක තියාගන්න මේවා පාඩම් කරන්න ඕනේ නැහැ. ඔයා මේක දැනගන්න ඕනේ මොඩියුල් එකේ එන ස්ට්‍රක්චර් එක විතරයි. ඒකේ ස්වරූපය ඔයා ඉගෙන ගත්තට පස්සේ ඔයාලට මේකට ඕනෙම වාක්‍යයක් කියන්න පුළුවන්. How can I නැත්නම් how can we නැත්නම් how can you එකට පස්සේ එන්නේ verb එක. ඒ verb එක තියන්නේ first form එක plural වලින්. එහෙම නැත්නම් බහුවචන ස්වරූපේ. හොඳයි එහෙනම් මම හිතනවා ඔයාලා අද ලස්සන lesson එකක් ඉගෙන ගත්තා. එහෙනම් ඊළඟ කෙනෙක් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.